පාඨමාලාව විශේෂයෙන්ම 2028 29 එහෙම නැත්නම් 2030 කියනකොට තව අවුරුදු 3ක් විතර ගොඩක් ඉස්සරහට මේ කාලවලදී කයිග ෆුකුශිෂි විභාගය ලියන්න ඉන්න කට්ටියට එහෙම නැත්නම් ජපානයේ දැනට කයිග රැකියාවේ එක්ස්පීරියන්ස් එක අවුරුද්දක් වෙන්න පුළුවන් දෙකක් වෙන්න පුළුවන් මේ මට්ටමේ තියෙන කට්ටියට ඔයාලා කයිග ෆුකුශිෂි විභාගයට මුලින්ම දැනගෙන තියෙන්න ඕනි වචන දැනුම. එහෙම නැත්නම් ඇත්තටම විභාගයේ ගොඩාක් දෙනෙක්ට අමාරුයි කියලා හිතෙන්නේ කයිග ෆුකුශිෂි වලට අදාළ වචන දැනුම මදි වීම නිසා. ඒ නිසා මේ පාඨමාලාවෙන් විශේෂයෙන්ම අපි කයිග ෆුකුශිෂි විභාගයට අදාළ වචන වොකැබුලරි දැනුම ඔයාලට ලබලා දෙනවා. ඊට අමතරව ෆුකුශි විභාගයේ මේ වෙනකන් අවුරුදු 10ක් 15ක් ඇතුළත ෆුකුශි විභාගයට ආව විභාගයේදී ඔයාලගෙන් අහලා තියෙන ලෙඩ රෝග සම්බන්ධ. දැන් අපි ලංකාවේ නම් මොනවද දියවැඩියාව කිව්වහම heart attack එකක් කිව්වහම pressure කිව්වහම අපිට සිංහලෙන් නම් ටික මතකයි. හැබැයි විභාගයේදී අපිට මේ දේවල් අහන්නේ ජපන් වලින්. එතකොට ජපනීස් වලින් මේ ලෙඩ රෝග වලට කියන නම් මොනවද? විභාගයට අපි පාඩම් කරලා දැනගෙන තියෙන්න ඕනේ ලෙඩ රෝග මොනවද කියන එක සම්බන්ධව තමයි මේ පාඨමාලාවෙන් විශේෂයෙන්ම කතා කරන්නේ. හරි. මට කියන ස්ක්‍රීන් එක චේන්ජ් වුණා නේද ළමයි? ඔව් සෙන්ස්. පැහැදිලිව පේනව නේද? සජෝග කනා. ඔව් සෙන්ස්. ඕකේ. චච්චුත් මැත්තේ. හරි. මේක ඇත්තට අපි තියෙන වචන ටික කතා කරගෙන යන්න. හරි. පළවෙනියට මොන්න ඉංග්‍රීසි අකුරු තුනක් තියෙනවා. මොකද්ද මේ කියලා තියෙන්නේ? ADL. ඔයාලා මං හිතනවා SSW විභාගයට පාඩම් කරනකොට මේ ADL මොනවාද? IADL කියන වචන හම්බුණාද? SSW විභාග කරපු ළමයි මේ වචන හම්බුණාද? දෝදිෂ්ඨා SSW විභාග කරපු ළමයි කවුරුත් නැද්ද අපේ? හරි. SSW ටෙක්ස්ට් බුක් එක. ළමයි බය වෙන්න එපා හොඳේ කතා කරන්න. ඔව් සෙන්සි හම්බුණා. හම්බුණා. හරි. කියන්න බලන්න ADL කියන්නේ මොකක්ද කියලා එහෙනම්. ADL. මොකක්ද ADL කියලා? Activity of daily living. So, activities of daily living කියලා කියනවා. activities කියලා කියන්නේ මොනවද? ක්‍රියාකාරකම්. ක්‍රියාකාරකම්. එතකොට මේ ADL වල ක්‍රියාකාරකම් කියන්නේ මොන වගේ ක්‍රියාකාරකම්ද ළමයි? අපි එදිනෙදා ජීවිතේ කරන ක්‍රියාකාරකම් මොනවද? කෑම කන එක, කෑම කනවා, නාන එක. තව ටොයිලට් යන එක. වැසිකිලි අපි හයිසෙට්ස් කියලා කියනවා. තව එච්චරද අපි කනවා බොනවා වොෂ්රූම් යනවා විතරද? නානවා විතරද? ඉදෝ කරන එක. ඉදෝ කරන අපි එක තැනක ඉඳලා මොකද්ද? තව තැනකට මාරු වෙනවා. මාරු වෙනවා. යනවා. එක පුටුවක ඉඳලා ඇඳට මාරු වෙනවා. ඊට පස්සේ ඇඳේ ඉඳලා පුටුවට වෙන්න පුළුවන්. තව මොනවද? කයිමොනෝ. හයිමොනෝ. වා හයිරණයි කන. ඒ කියන්නේ IADL වලට. තේරුණාද? මේ දෙකේ වෙනස ගත්තොත් ළමයි මෙහෙමයි. ADL කියලා කියන්නේ අපි එදිනෙදා ජීවිතේ කරන සාමාන්‍ය දේවල්. ඒ කියන්නේ මොනවද? මොනවා හරි ක්‍රියාකාරකමක්. එක ක්‍රියාකාරකමක්. ඒ කියන්නේ මොකද්ද? කනවා, බොනවා, නානවා, නිදා ගන්නවා, ඇඳෙන් නැගිටිනවා, තැනක ඉඳලා තව තැනකට මාරු වෙනවා. මේ වගේ දේවල් තමයි අපි මේ ක්‍රියාකාරකම් කියලා කියන්නේ. එහෙම නැත්නම් activities of daily living කියලා කියන. මේක ඕනනම් ඔයාලා ඉංග්‍රීසි වලින් හරි සිංහලෙන් හරි ලියා ගන්න. එදිනෙදා ජීවිතයේ ක්‍රියාකාරකම් එහෙම නැත්නම් activities of daily living කියලා. හරි. ඊට පස්සේ ඒක පැහැදිලි නේද? මොකද්ද මේ activities of daily living කියන්නේ කියන එක? පැහැදිලි දෙයක දෝදෙස්කා මං හිතනවා ඒක නම් අමාරු නැත ඇති කියලා. ඊළඟට අපි කතා කරමු IADL කියන එක.
මොකද්ද ළමයි IADL කියලා කියන්නේ? I කියලා එකෙන් මොකක්ද අදහස් වෙන්නේ? හ්ම්. I කියන එකෙන් මොකක්ද අදහස් වෙන්නේ? ඉන්ස්ට්‍රුමෙන්ටල්. එහෙම නැත්නම් මොකද්ද මේ ඉන්ස්ට්‍රුමෙන්ටල් කියලා කියන්නේ? හ්ම්. ඉංග්‍රීසි වචනය. ජපනිස් දන්නේ නැතුනට ඉංග්‍රීසි දන්න ළමයි කතා කරන්න බලන්න. මොකද්ද මේ ඉන්ස්ට්‍රුමෙන්ටල් කියලා කියන්නේ? ළමයි. ඉන්ස්ට්‍රුමෙන්ටල් කියලා කියන්නේ මොකද්ද? නේ? උපකරණ කියන තේරුම සින්සින. ඔව් ඉන්ස්ට්‍රුමෙන්ටල් කියලා කියන අපි උපකරණ කියලා. එතකොට මෙතන මේ අදහස් වෙන්නේ ඉන්ස්ට්‍රුමන්ට් එකක් එහෙම නැත්නම් මේ උපකරණ කියන එකෙන් අදහස් වෙන්නේ මොකක්ද කියනවා නම් අපි දැන් කතා කරන්නේ ADL කියන වචන ටික මතකද? අන්න ඒ ADL වල මොනවාද? ක්‍රියාකාරකම් කිහිපයක් එකට සිද්ධ කරනවා. දැන් ඉස්සෙල්ලා කියවනේ කයිමනෝ කරනවා කියලා. කයිමනෝ කරන්න නම් අපි මුලින්ම මොකද්ද කරන්න ඕනේ? දැන් හිතනවා ඔයාලා යන්න හිතනවා කයිමනෝ කරන්න. බට් එළියට ගිහලා shopping යන්න හිතනවා කියමුකෝ. ඔන්න ගෙදර මොනවාද? සීනි බිත්තරයි නැහැ. මේ දෙක ගන්න ඔයාලා කඩේට යන්න ඕනේ. කඩේට යන්න නම් ඔයාලා කොහොමද යන්නේ? කියන්න බලන්න. දැන් ඔයාලා පුටුවක ඉඳගෙන ඉන්නවා. ඒ ඉන්න ඒරියාවේ ඔයාලා ෂොප් එකට ගිහිල්ලා බඩු ටික අරගෙන ගෙදර එන්න ඕනේ. මොනවද කරන්නේ? ලෑස්ති වෙන්න ඕනේ. ඊට පස්සේ බඩු ටික දාගෙන බෑග් එකක් ගන්න ඕනේ. ඊට පස්සේ කඩේට ගියාම නිකන් අපිට බඩු දෙනවද? නිකන් දෙනවද? නැහැ. අපි සල්ලි අරගන්න ඕනේ. ඊට පස්සේ ගෙදරින් එළියට යනකොට ගෑස් ලිපේ හැම පත්තු කරලා යනවද? ළමයි. ලයිට් එහෙම දාලා තියෙන විදිහටම දාලා යනවද? නැහැ. ලයිට් නිමල වෙන්න පුළුවන්, ගෑස් එක නිමල වෙන්න පුළුවන්, වතුර ටැප් මොනවද? ඇල්ලලා තියෙනවා නම් ඒවා වහලා වෙන්න පුළුවන්. ඒ විදිහට මොනවද? ගෙදර අනතුරුදායක තත්වයකටපත් නොවන ආකාරයට තියලා ගෙදර දොරත් ලොක් කරලා, ඒ කියන්නේ හොරුන්ට ඇතුළත් වෙන්න බැරි වෙන්න ගෙදර දොරත් ලොක් කරලා ඔයාලට කඩේට යන්න තියෙන ළඟ තැනක් නම් පයින් හරි ජිතෙන්ෂ එකේ හරි වෙන්න පුළුවන්. ටිකක් දුර තැනකට යනවා නම් වාහනයක් ඩ්‍රයිව් කරන්න ඕනි. ඊට පස්සේ මොනවද? බඩු ගන්න ගියා කියලා එකපාරට ගියා බඩු ටික ගත්තාව නෙමෙයිනේ නේද? කාට් එකක් ගන්න ඕනේ. ඊට පස්සේ බඩු තියෙන්නේ කොහෙද කියලා හොයන්න ඕනේ. ඊට පස්සේ බඩු ටික අරගෙන වාට ඒක අවශ්‍ය බඩු භාණ්ඩයක්ද කියන එක බලන්න ඕනේ. ඒ ටික බලලා ඊට පස්සේ ඒ ටික එහෙම බෑග් එකේ දාගෙන එනවද? නැහැනේ නේද? මොනවාද? බිල් කරලා ඔයාලා මොනවාද වෙනම shopping bag වලට දානවා නම් දාලා නැවත ආපහු ගෙදර එන්න ඕනි. එතකොට අර අපි කියපු කනවා බොනවා නිදා ගන්නවා ඇවිදිනවා කියන ක්‍රියාකාරකම් වගේ එක ක්‍රියාකාරකමක්ද මේ කයිමනෝ වලදී උනේ? ක්‍රියාකාරක සමූහය. ක්‍රියාකාරකම් සමූහයක්. එතකොට මෙන්න මේ IADL කියලා කියන්නේ එක ක්‍රියාකාරකමක් නෙමෙයි ක්‍රියාකාරකම් මොනවාද? සමූහයක් එකතු වෙලා වෙන දේවල් වලට තමයි අපි IADL කියලා කියන්නේ. එතකොට කයිමනෝ කරනවා වෙන්න පුළුවන්, සෙන්තක කරනවා වෙන්න පුළුවන්, අපි මුදල් පරිහරණය කරනවා වෙන්න පුළුවන්, තමනද ඔන්තෙන් කරනවා වෙන්න පුළුවන්. මෙන්න මේ වගේ ක්‍රියාකාරකම් තමයි අපි IADL එහෙම නැත්නම් instrumental activities of daily living කියලා කියන්නේ. පැහැදිලිද මේ ADL සහ IADL කියන දෙක? ඊළඟට අපි කතා කරන්නේ කයිගු ෆුකුෂිෂි විභාගයට එන ශිප්පේමේ. එහෙම නැත්නම් ලෙඩ රෝගවල අපි බියෝකි කියලා කියනවා. අපි සාමාන්‍යයෙන් බියෝකි කියලානේ නේද? ඔයාලා කතා කරන්නේ. ලෙඩක් කියනකොට අපි බියෝකි කියනවා. එහෙම නැත්නම් අපිට ශිප්පේ මේ රෝග කියන තේරුමමයි ශිප්පේ කියන විදිහට භාවිතා කරන්න පුළුවන්. ඊළඟට අපි විභාගයට අනිවාර්යයෙන්ම අහන පසුගිය විභාගවල ඔයාලට විභාගෙදී අහලා තිබිච්ච ලෙඩ රෝග සම්බන්ධව මේකෙදි කතා කරමු. හරි. එහෙනම් අපි යමු පාඩමට. හරි. ඔයාලට මේකෙදි කතා කරන පළවෙනිම රෝගය ඔයාලා හැමෝම ආස මොකද්ද? නීචිෂෝ. ආසයිනේ නීචිෂෝ අච්චම්මල සීල බලා ගන්න. හරි. නීචිෂෝ අච්චම්මල සීල බලා ගන්න ආස නැද්ද ළමයි ඔයාලා? සමහරක් අය. අපි කියන නීචිෂෝ වල හොඳ අච්චම්මලා තියෙනවා නරක අච්චම්මලා තියෙනවා. ඇයි? ට්‍රැක් වලත් හොඳ ට්‍රැක් එකයි නරක ට්‍රැක් එකයි දෙකක් තියෙනවනේ නේද? නින්ජිෂෝ කියලා කියන්නේ ඇත්තටම ළමයි මොකක්ද?
අපි හිතනවා නේ මේ අච්චමට අමතක වෙලා තියෙන මෙයා එකම දේ කියවනවා නැවත නැවත කියන එකම දේ කරනවා කියලා. හැබැයි මේක ළමයි මොකද්ද? ලෙඩක්. මේ ලෙඩේ ගැන හරියට ඔයාලා තේරුම් ගත්තොත් නිචිෂෝ කට්ටියව අපිට මොනවද? කන්ට්‍රෝල් කරන්න යාලා කේන්ති ගන්න එක අඩු කරන්න අපිට හැකියාව තියෙනවා. හරි. නිචිෂෝ කියන එකට අපි සිංහලෙන් නම් කියන්නේ මොකද්ද? හ්ම්. මතක මතකය අමතක වෙනවා කියන එකද? ඩිමෙන්සියාව ඩිමෙන්ෂියාව. නිචිෂෝ කියලා කියන්නේ ඩිමෙන්ෂියා කියන රෝගය. ඩිමෙන්ෂියා අමතක වීම කියලා කියන්නේ මොනවසරේ කියලා කියනවා. ඒක නෙමෙයි ඩිමෙන්ෂියා ඒක නෙමෙයි නිචිෂෝ කියලා කියන්නේ. නිචිෂෝ කියලා කියන්නේ ඩිමෙන්ෂියා. ඩිමෙන්ෂියා කියන රෝගී තත්ත්වය. ඊට පස්සේ ළමයි මෙතන සමහර විට කරපු කට්ටිය ඉගෙන ගත්ත කට්ටිය සමහර විට ඉන්නවා වෙන්න පුළුවන්. නිංචිෂෝ වල අපි කතා කරනවා ළමයි නිංචිෂෝ වර්ග 4ක් ගැන. ප්‍රධාන වශයෙන් 4යි. හොඳේ ප්‍රධාන වශයෙන් අපි 4ක් කතා කරනවා. චුට්ටක් PDF එකම චුට්ටක් පොඩි කරන්න ළමයි කමක් නැහැ නේද? ඔයාලට වචන ටික බලා ගන්න පහසු වේවි කියලා හිතනවා. හරි. කෝෂියෝ කන නිංචිෂෝ වලදී අපි කතා කරන ප්‍රධානම නිංචිෂෝ වර්ගය වෙන්නේ ළමයි අර්ත්ස්හයිමර්ගත නිංචිෂෝ. මේක ළමයි සූ එක ෂී නෙමේ හොඳේ මේ අර්ත්ස්හයිමර්ගත නිංචිෂෝ. ඔයාලා ලංකාවේ අහලා තියෙනව නේද ඇල්සයිමර් කියලා රෝගයක්. ඔය මතකයේ අමතක වෙන එකට ලංකාවේ ඇල්සයිමර් කියලා කියනවා. අහලා තියෙනවද? ගොඩක් කට්ටිය ඩිමෙන්ෂියා කියලා කියන්නේ ඇල්සයිමර් විතරයි කියලා හිතනවා. නෑ ළමයි. ඩිමෙන්ෂියා වලත් වර්ග 4ක් ඕකතේ 4ක් ඊට අමතරව අපි තව එකක් කතා කරනවා. ඇල්සයිමර් කියන ඩිමෙන්ෂියා වර්ගය තමයි අපි අර්ත්ස්හයිමර්ගත නිංචිෂෝ කියලා කියන්නේ. අර්ත්ස්හයිමර්ගත නිංචිෂෝ. එහෙම නැත්නම් ඔයාලා ලියා ගන්න ඇල්සයිමර් ඩිමෙන්ෂියා. ඇල්සයිමර් ඩිමෙන්ෂියා. ඇල්සයිමර් ඩිමෙන්ෂියා. එතකොට ළමයි මේ අර්ත්ස්හයිමර්ගත නිංචිෂෝ කියන එක ළමයි හැදෙන්නේ කොහොමද? මේ අර්ත්ස්හයිමර්ගත නිංචිෂෝ කියන එක ළමයි හැදෙන්නේ මොනවා නිසා කියලාද හිතන්නේ? දැන් අපි කියනවානේ මේ මතකය අමතක වීම නිසා මේක හැදෙන්නේ කියලා. නේද? එතකොට මේ අර්ත්ස්හයිමර් කියන එක හැදෙන්නේ ළමයි අපේ මොළයේ නිකුත් වෙන එහෙම නැත්නම් මොළයේ නිකුත් වෙනවා අහිතකර ප්‍රෝටීනයක්. මේ ප්‍රෝටීනයේ නම තමයි ළමයි අමිලෝයිඩෝ B. අමිලෝයිඩෝ අමිලෝයිඩෝ B කියන මොනවාද? අහිතකර ප්‍රෝටීනයක් අපේ මොළය පුරා වර්ධනය වෙලා අපේ මොළයේ අපි දැන් මේක මොළය කියලා කියමුකෝ. අපේ මොළයේ මේ අමිලෝයිඩෝ කියන ප්‍රෝටීනය මොනවද? වර්ධනය වෙලා මොළයේ ඒ වර්ධනය වෙච්ච කොටස මොනවද? ඉෂුකු වෙනවා කියලා කියනවා. ඉෂුක මොළයේ ක්ෂය වීම. මේ ප්‍රෝටීනය වර්ධනය වුණාම මොළයේ ඒ කොටස අපිට භාවිතා කරන්න බැරි වෙනවා. එතකොට මොළයේ මෙන්න මේ අමිලෝයිඩෝ B කියන ප්‍රෝටීනය අහිතකර ප්‍රෝටීනයක් මේක මොළයේ වර්ධනය වීම නිසා තමයි අපිට මේ අර්ත්ස්හයිමර්ගත නිංචිෂෝ කියන එක ඇති වෙන්නේ. අර්ත්ස්හයිමර්ගත වලට ළමයි බෙහෙත් තියනවද ඩිමෙන්ෂියා වලට? ඩිමෙන්ෂියා වලට බෙහෙත් තියනවද? ඩිමෙන්ෂියා වලට බෙහෙත් තියනවද ළමයි? නෑ නැත්ද? ඇයි නෑ කියන්නේ? ඩිමෙන්ෂියා ළමයි
බෙහෙත් නෑ කියලා කිව්වා 2020 ගණන් වෙනකන් බෙහෙත් නෑ කියලා කිව්වා. අපි මොකද්ද රෝගයක් සුව කරන්න බෙහෙත් නෑ කියලා කියන්නේ රෝගයට හේතුව හොයාගන්නේ නැති තාක්කල්. හැබැයි දැන් අපි දන්නවා අරුත්සහයිමාගත නින්චිෂෝ එක ඇති කරන්න හේතු වෙන්නේ මොකද්ද? අමිරෝයි අමිරොයිඩ් B කියන ප්‍රෝටීනය. මේ ප්‍රෝටීනය වර්ධනය වෙන එක මේ ප්‍රෝටීනය ශරීරයෙන් නිකුත් කරන එක අපිට මොනවාද? වළක්වන්න කරන්න පුළුවන් නම් වළක්වන එක කරන්න බෑ ළමයි. ඒක අපි හැමෝටම ඇති වෙනවා. වළක්වන එක කරන්න බෑ. නමුත් අපිට ඒක පරක්කු කරන්න පුළුවන් නම්. එහෙම නැත්නම් ඒක අපිට මොනවද? ටික අඩු කරන්න පුළුවන් නම් ඒක වර්ධනය වීමේ වේගය අඩු කරන්න පුළුවන් නම් අපිට රෝගය උත්සන්න වෙන එක පාලනය කරන්න පුළුවන්ද බැරිද? පුළුවන්. එතකොට ළමයි මේ අරිත්සහයිමාගත නින්චිෂෝ වලට සම්පූර්ණයෙන් සුව කළ හැකි බෙහෙතක් නැහැ. හරිද? සම්පූර්ණයෙන් සුව කළ හැකි බෙහෙතක් නැති වුණාට මේ රෝගය පාලනය කරන්න පුළුවන් බෙහෙත් තියෙනවා. ඒ කියන්නේ අමිරොයිඩ් B එක වර්ධනය වෙන එක වළක්වන්න බෙහෙත් තියෙනවා. මේ මෑත කාලින එහෙම නැත්නම් මේ 2026 මේ කාලේ වෙනකොටත් තවම කරගෙන යන්නේ ඉන්සියුලින් හරහා. ඉන්සියුලින් නෙමෙයි මේ මොනවාද? සේලයින් හරහා සේලයින් විදිහට එහෙම නැත්නම් ඒ වගේ ශරීරයට ඒක ලබා දෙන ක්‍රමය තමයි තියෙන්නේ සේලයින් එකක් විදිහට ඒ ප්‍රෝටීන වර්ගය වර්ධනය වීම වළක්වන්න. හැබැයි ඒක මාස කිහිපයකට සැරයක් සති ගානකට සැරයක් මේ බෙහෙත ලබා ගන්න ඕනේ නැත්නම් ඒක පාලනය වෙන්නේ නැහැ. එක දිගට ඒක ලබා හැබැයි මෙහෙම ළමයි අරිත්සහයිමාගත නින්ජිෂෝ උපරිම මට්ටමට ගිය කෙනෙක්ට මේ බෙහෙත් ලබා ගන්න බෑ. ප්‍රධාන වශයෙන් අරිත්සහයිමා නින්ජිෂෝ වලට මූලිකම ලක්ෂණ ඒ කියන්නේ රෝගය හැදෙන්න පෙර අවදියේ ඉඳලා අඳුර ගන්න පුළුවන් වුණොත් මේ බෙහෙත් ටික නිවැරදිව කළොත් අරිත්සහයිමාගත නින්ජිෂෝ එක අර ඉක්මනින් තත්ත්වය දරුණු වෙන එක යම් කිසි කාලයක් මොනවද ඒ තත්ත්වය දරුණු නොවි පවත්වා ගැනීමේ හැකියාව විතරයි මේ බෙහෙත් වලට තාම තියෙන්නේ. දැනට තියෙන ආරංචි වල විදිහට මේ අවුරුද්දේ 8 වෙනි මාසේ 9 වෙනි මාසේ වෙනකොට මේ අරිත්සහයිමාගත නින්චිෂෝ වලට දෙන බෙහෙත වල දෙකක් තියෙනවානේ ඉන්සියුලින් එක බඩට ගහනවා. ඉන්සියුලින් දියවැඩියාවට අපි බෙහෙත් ගන්න ඉන්සියුලින්. ඒ වගේ මේ අරිත්සහයිමාගත වලට එන බෙහෙත් එක ඒ රෝගියාට Tamanටම බෙහෙත එන්නත් කරගන්න පුළුවන් විදිහට දැනට මොනවාද? ඒක ඒ ආකාරයට නිෂ්පාදනය කරන්න මේ වෙනකොට කටයුතු ක්‍රියාත්මක වෙනවා. මුලින්ම තිබ්බේ පෙත්තක් විදිහට ඊට පස්සේ දියරයක් විදිහට ශරීරයට ගන්න පුළුවන් විදිහට දැන් මේක කියන්නේ දැනට තියෙන තත්ත්වය අනුව රෝගියා අනිවාර්යයෙන්ම රෝහලට හරි ඒ අවශ්‍ය නින්චිෂෝ සෙන්ටර් එකට යන්න ඕනි බෙහෙත් ගන්න. හැබැයි Tamanටම එන්නත් කරගන්න පුළුවන් ආකාරයට හම්බුනහම ඒ කෙනාට ගෙදර ඉඳගෙනම අරිත්සහයිමාගත වළක්වා ගන්න ඒ බෙහෙත ගන්න පුළුවන්. එන්න තාක්ෂණය දියුණු වෙනවා. නින්චිෂෝ වලට බෙහෙත් නෑ නෙමේ ළමයි බෙහෙත් තියෙනවා. හැබැයි ඒක සුව කරන්න නෙමේ පාලනය කරන්න. එතකොට දැන් ළමයි ප්‍රධාන වශයෙන් මෙන්න මේ අරිත්සහයිමාගත නින්චිෂෝ වලට තමයි බෙහෙත් එක තියෙන්නේ. ඊළඟට අපි කතා කරන තව පහලින් තියෙන රුබිෂෝතයිගත කියලා එකක්. ඒකටත් චුටි පැහැදිලි කිරීමක් කරන්න ඒක නින්චිෂෝ වර්ගයේ වෙන. ඒ කියන්නේ ඒකට ඇතිවන රෝග මූලිකය වෙනස් ළමයි. ඒ නිසා මේකට ගන්න බෙහෙත රුබිෂෝතයිගත වලටවත් එක්කන්සේ නින්චිෂෝ වලටවත් ගන්න බෑ. අරිත්සහයිමා කියන්නේ අමිරොයිඩ් B නිසා ඇතිවන නින්චිෂෝ වර්ගය. ඒක වළක්වා ගන්න කියන නෙමෙයි. තත්ත්වයේ දරුණු වෙන එක කල් දා ගන්න පුළුවන් බෙහෙතක් මේ වෙනකොට ජපානයේ නෙමෙයි ලෝකේ හැමතැනම තියෙනවා. එතකොට ඇල්සයිමර් ඩිමෙන්ෂියා කියන එක තමයි අපි අරිත්සහයිමාගත නින්චිෂෝ කියලා කියන්නේ. ඊළඟට තියෙනවා ළමයි අරිත්සහයිමාගත නින්චිෂෝ වල ළමයි මම ඔයාලට පහලින් රූපයක් දාලා තියෙන චුටි කොටුවක් එක්ක මේ තියෙන්නේ මෙන්න මේ අරිත්සහයිමාගත වල ළමයි නින්චිෂෝ වල මූලික අවධියේදී අපිට දකින්න පුළුවන් ප්‍රධානම ලක්ෂණය මොනවසරේ එක එක දේවල් අමතක වෙනවා. යතර දැම්මේ කොහෙද? කන්නඩි දෙක කොහෙද තිබ්බේ? කියලා වගේ මොනවාද? Taman මොන හරි තිබ්බ දෙයක් වෙන්න පුළුවන්. කෑම කෑවද කියන එක වෙන්න පුළුවන්. ඒ වගේ පොඩි පොඩි දේවල් අමතක වීම තමයි අරිත්සහයිමාගත නින්චිෂෝ වල
ප්‍රධානම මූලිකම ලක්ෂණ වෙන්නේ. එතකොට නිංචිෂෝ හැදිලා ඉන්න කට්ටියගෙන් 70%කට ආසන්න ප්‍රමාණයකට තියෙන ළමයි මෙන්න මේ අරිත්සහයිමාගත නිංචිෂෝ කියන එක. ඊට පස්සේ දෙවනියට අපි කතා කරනවා ළමයි කෙක්කාන්සේ නිංචිෂෝ. කෙක්කාන්සේ නිංචිෂෝ. කෙක්කන් කියලා කියන්නේ කෙක්කන්. රුධිරනාල රුධිරනාල. රුධිරනාල වල ඇතිවන නිංචිෂෝ. මේ කොහේ රුධිරනාල වලද ළමයි? අපේ නිංචිෂෝ ඇති වෙන්නේ අපේ මුළු ඇඟේම ඇති මොලේ. වෙනවද? මොලේ. බලන්න මොලේ ඇතින රුධිරනාල වල ඇතිවන නිංචිෂෝ. මේක ළමයි ප්‍රධාන වශයෙන් ඇති වෙන්නේ රුධිරනාලයක් අවහිර වීමේ රුධිරනාලයක් පිපිරීම නිසා ඇතිවන අපි කියන නෝකෝසකු මොලේ ආඝාතයක් නිසා පසු මොනවාද? ඒකෙන් ලැබෙන පසු අපි කියන්නේ කොයිෂෝ කියලා කියන්නේ ඒ රෝගය නිසා නෝකෝසකු එකක් නිසා මොලේ ස්ට්‍රැක් එකක් නිසා ඇතිවන රෝගයේ අතුරු ප්‍රතිඵලයක් විදිහට ඇතිවන නිංචිෂෝ වලට තමයි අපි කෙක්කාන්සේ නිංචිෂෝ. රුධිරනාල ආශ්‍රිත නිංචිෂෝ. එහෙම නැත්නම් අපිට කියන්න පුළුවන් සනාල නිංචිෂෝ. මොලේ රුධිරනාල වලට අපි සනාල කියලා කියනවා. සනාල නිංචිෂෝ. සනාල ඩිමෙන්ෂියා. කෙක්කාන්සේ නිංචිෂෝ. එතකොට මොලේ ආඝාතයක් එහෙම නැත්නම් මොලේ ස්ට්‍රැක් එකක් ලේ කැටියක් හිරවීම රුධිර නහරයක් පිපිරීම කියන කාරණා නිසා පසුව ඇතිවන ඩිමෙන්ෂියා තත්වය කෙක්කාන්සේ නිංචිෂෝ. කෙක්කාන්සේ නිංචිෂෝ. එතකොට කෙක්කාන්සේ නිංචිෂෝ වල ළමයි ඔයාලට පහළ රූපෙන් බලා ගන්න පුළුවන් ප්‍රධාන රෝග ලක්ෂණ විදිහට තෙයාෂිනෝ ෆුරුවේ. ෆුරුවේ කියන්නේ ෆුරුවේ නෙවෙයි ශිබිරේ කියලා තියෙන. තෙයාෂිනෝ ශිබිරේ. හිර වැටෙනවා. So, අතපය හිරිවැටීම වගේ දේවල් මේ නිංචිෂෝ වල ලක්ෂණ විදිහට අපිට කියන මූලිකම අවදී ලක්ෂණ විදිහට දකින්න පුළුවන්. කෙක්කාන්සේ නිංචිෂෝ. ඊට පස්සේ තියෙනවා ළමයි රුබීෂෝතයිගත නිංචිෂෝ. රුබීෂෝතයිගත නිංචිෂෝ. එතකොට ළමයි මේ රුබීෂෝතයි කියලා කියන්නේ මේකත් රුබීෂෝතයි කියන මොනවාද? මේක අපි සිංහලෙන් ගත්තොත් ළමයි ලුවී බොඩි කියලා කියනවා. ලුවී බොඩි. එහෙම නැත්නම් රුබීෂෝත. ජපනීස් වලින් අපි රුබීෂෝතයි කියලා කියන්නේ ලුවී බොඩි කියන මේකත් තම්පකුෂිත්සු එකක්. එහෙම නැත්නම් ප්‍රෝටීන් වර්ගයක්. මේ ප්‍රෝටීන් වර්ගය මොලේ පුරා වර්ධනය වීම නිසා ඇතිවන නිංචිෂෝ තත්ත්වය තමයි අපි රුබීෂෝතයිගත නිංචිෂෝ කියලා කියන්නේ. රුබීෂෝතයි. එතකොට ළමයි මේ රුබීෂෝතයිගත ඇති වෙන්නේ මොලේ කොහෙද? පිටුපස කොටසේ. මොලේ පිටුපස කොටසේ තමයි රුබීෂෝතයිගත නිංචිෂෝ. දන්න කට්ටිය කියන්න බලන්න රුබීෂෝතයිගත නිංචිෂෝ එක්ක හැදෙන තව ලෙඩක් තියෙනවා. මේ පාකින්සන්. පාකින්සන් රෝගය. එතකොට ළමයි මෑත කාලීනව අලුත් සොයා ගැනීම එක්ක අලුත් මොනවාද? පරීක්ෂණ වලින් හොයාගෙන යනවා ළමයි මේ වෙනකොට රුබීෂෝතයිගත නිංචිෂෝ සහ පාකින්සන් කියන්නේ දෙක එකට බද්ධ වෙලා තියෙන අනිවාර්ය රෝගයක්. එතකොට රුබීෂෝතයි නම් අනිවාර්යෙන් ඒ කෙනාට පාකින්සන් තියෙනවා. පාකින්සන් නම් අනිවාර්යෙන් යාට මොනවාද? රුබීෂෝතයිගත ලක්ෂණ පෙන්වම් කරනවා. අනාගතයේදී දැනට තියෙන පරීක්ෂණ අනුව මේක 100% කන්ෆර්ම් නැහැ ළමයි. ඒ නිසා විභාගයට ආව කියලා ලියන්න එපා. අනාගතයේ ඒ කියන්නේ මම තව අවුරුදු 5ක් ඇතුළත විතර මේ රුබීෂෝතයිගත කියන නිංචිෂෝ එක පාකින්සන් කියන රෝගී තත්ත්වයට එක්කම එකට බද්ධ කරපු රෝගයක් විදිහට හඳුන්වන පරීක්ෂණ ඒ දේවල් මේ වෙනකොට කරගෙන යනවා. දැනට තියෙන දත් අනුව ළමයි අවුරුදු 5ක්වත් යන්නේ නැති වෙයි කියලා තමයි කියන්නේ. සොරසොර රුබීෂෝතයි කියන එකයි පාකින්සන් කියන්නේ දෙකම එකම රෝගයක් විදිහට හඳුන්වන තත්වයකට ඇවිල්ලා තියෙනවා. මොකද රුබීෂෝතයිගත වලත් අපි කව රුබීෂෝතයි කියන තම්පකුෂිත්සු එක තමයි මොලේ ඇති වෙන්නේ. පාකින්සන් වලදීත් අපි කියනවා කළු පාට ප්‍රෝටීන් වර්ගයක්. ඒකේ නමක් මොකද දන්නේ නැහැ. කළු පාට ප්‍රෝටීන් වර්ගයක් කුඩා මොලේ ඇතිවීමත් එක්ක තමයි පාකින්සන් කියන රෝගය ඇති වෙන්නේ. එතකොට මේ දෙකම කුඩා මොලේ ආශ්‍රිතව ඇතිවන රෝගී තත්ත්වයක් සහ එකම රෝග ලක්ෂණ පෙන්වුම් කිරීම නිසා මේ රෝගී තත්ත්වයන් දෙකම ඒකාබද්ධ කරලා
එක්ක අලුත් නමක් එක්ක රුබීෂෝතයි පාකින්සන් හරි මොකක් හරි අලුත් නමක් ඉදිරියේදී ඇති වේවි කියලා දැනට පර්යේෂණවලදී කියලා තියෙනවා. එතකොට රුබීෂෝතයි කියන රෝගය මතක තියාගන්නවත් එක්කම මේකත් එක්කම මතක තියාගන්න අනිවාර්යයෙන්ම පාකින්සොන් කියන රෝගී තත්ත්වය. එතකොට පාකින්සොන් නම් රුබීෂෝතයිගත ලක්ෂණ පෙන්වන රුබීෂෝතයිගත නම් පාකින්සොන් කියන ලක්ෂණ අනිවාර්යයෙන්ම පෙන්눔 කරනවා. රුබීෂෝතයිගත මංකෝ මොලේ පිටිපස්ස කොටසේ ඇති වෙන්නේ මේකෙදි මොනවද? මොලේ පිටිපස්ස කොටසේ ඇතිවීමත් එක්ක මේකේ පෙන්වන ප්‍රධානම රෝග ලක්ෂණ අපි කියනවා ගෙන්ෂි. ගෙන්ෂි කියලා කියනවා. ගෙන්ෂි කියලා කියන්නේ නොපෙනෙන දේවල් පේනවා ඇහෙනවා කියන එක. ගෙන්කකු ගෙන්චෝ. ඇහෙන්නේ නැති දේවල් ඇහෙනවා, පේන්නේ නැති දේවල් පේනවා කියන එක මේ රෝගයේ තියෙන ප්‍රධානම මූලික ලක්ෂණයක් වෙනවා. පාකින්සොන් වලත් ඒ දේ වෙනවද නැද්ද? වෙනවනේ. පාකින්සොන් කට්ටියටත් ළමයි ඇහෙන්නේ නැති ශබ්ද, පේන්නේ නැති දේවල් පේන්න පටන් ගන්නවා. හේතුව කුඩා මොළය ආශ්‍රිතව අර තම්පකුචිත්ස එක වර්ධනය වෙනකොට ඉස්සරහ පුද්ගලයෙක් නැතත් ඒ කෙනාට එයාට කෙනෙක් ඉන්නවා, එයාත් එක්ක එයා කතා කරනවා වගේ එකක් තමයි ඇති වෙන්නේ. සහ ඇඟේ මොකක්ද? වෙවුලීම අපි ෂින්සෙන් කියලා කියනවා. ෂින්සෙන් කියලා කියන්නේ මොනවද? ෆ්ලුයිඩ් වෙවුලනවා. දැකලා තියෙනව නේද? පාකින්සොන් තියෙන කට්ටිය මුලින්ම එක අතක් වෙවුලනවා. ඊට පස්සේ අත් දෙකම ඇඟම වෙවුලන්න පටන් ගන්නවා. ඊට පස්සේ දන්දන් නිතකිරි වෙනවා. රුබීෂෝතයිගතවලදීත් ඇහෙන්නේ නැති දේවල් ඇහෙනවා, පේන්නේ නැති දේවල් පේනවා. කාලයක් යනකොට වෙවුලීම පටන් ගන්නවා. නිතකිරි මට්ටමට ඉක්මනටපත් වෙන්න පුළුවන් රෝගී තත්ත්වයක් තමයි රුබීෂෝතයිගත. මේ රුබීෂෝතයිගත කියන එක ළමයි අවුරුදු 40-50 කාලවලදී කියන වයසටම යන්න ඕනේ නැහැ. අවුරුදු 40-50 කාලවලදී ඉඳලා මේ රෝගී තත්ත්වය ඇති වෙන්න පුළුවන්. රුබීෂෝතයිගත නින්චිෂෝ. එහෙම නැත්නම් ලුවී බොඩි ඩිමෙන්ෂියා. ලුවී බොඩි ඩිමෙන්ෂියා. ඊට පස්සේ තියෙනවා එනවා දිග කංජි 1 2 3 4 5 6යි 7 8 9ද කොහෙද තියෙනවා දෙෂෝ අනේ 8යි තියෙන්නේ සෙන්තෝ සොකුතෝ ගත නින්චිෂෝ මේ තෝ කියලා කියන්නේ ඔළුව ඔලු සෙන් කියලා කියන්නේ ඉස්සරහ ඉස්සරහ ඔළුවේ ඉස්සරහ සහ සොකු පැත්ත පැත්ත ඔළුවේ පැත්තේ ඇති වෙන මොකද්ද? ඩිමෙන්ෂියාව නින්චිෂෝ. සෙන්තෝ සොකුතෝ ගත නින්චිෂෝ. මේ ඇවිල්ලා මොලේ ඉස්සරහ කොටස. මෙතන ඔළුව කියලා කංජියා වුණාට ළමයි මොකද්ද? ඔළුවේ නෙමෙයි මොලේ ඉස්සරහ සහ පැත්තේ මොනවද? ඉෂුකු එක. එහෙම නැත්නම් මොලේ ෂය වීමක් නිසා ඇතිවන ඩිමෙන්ෂියා තත්ත්වය තමයි සෙන්තෝ සොකුතෝ ගත ඩිමෙන්ෂියා. එහෙම නැත්නම් නින්චිෂෝ කියලා කියන්නේ. මේ තත්ත්වය ළමයි 100ට ගත්තොත් අපිට 70%ක් විතරම ඉන්නේ අරිත්සහයිමාගත. මේ තත්ත්වය 100ට 3ත් 100ට 1ත් අතර හරිම සුළු පිරිසක් තමයි ඉන්නේ. හැබැයි මේ තත්ත්වය ඇති වුණොත් ඉක්මනට එයාලාගේ කත්සුදෝ ක්‍රියාකාරකම් ප්‍රමාණය අඩු වෙන්න පුළුවන්. සහ මෙයාලාට අපි කියන දෙයක් ශිජි එකක් තේරුම් ගන්න අමාරු වෙනවා. සහ මෙයාලගේ ශකයිසේක නැති වෙනවා. සමාජීය තත් අපි දන්නවනේ දෙයක් හොඳ හා නරක කියන දේ අපිට තේරෙනවානේ. එතකොට මේ කට්ටියට ළමයි මොනවද? හිතලා තීරණ ගන්න බෑ. එතකොට අපි කියන දෙයක් අපි දැන් හිතන්න මං කියන දේ වලට පැහැදිලිව තේරෙනව නේද? එතකොට මං කියන දේ ඔයාලගේ මොලෙන් තීරණය කරනවා. මේක ඔයාලා මොලේ පැහැදිලි කරගන්නේ මොලේ ඉස්සරහ කොටසෙන්. තේරෙනවද? මොලේ ඉස්සරහ කොටසෙන් තමයි කියලා දෙන දේවල් තේරෙන්නේ පැහැදිලි වෙන්නේ. ඒකෙන් ළමයි අපි හිතන පාඩම් කරනකොට ඔළුව අත ගාව පාඩම් කරන්නේ නේද? අමාරු දේවල් එහෙම රිදෙනකොට අපි මොන හරි දෙයක් කංගායරු කරනකොට අපේ ඔළුව පිටිපස්සද රිදෙන්නේ ඉස්සරහද? කොහෙද රිදෙන්නේ? ඉස්සරහ. ඒ තමයි ළමයි අපේ මොලේ මොනවාද? ඉස්සරහ කොටස අපි භාවිතා කරන නිසා. එතකොට මෙසෙන්තෝ සොකතෝ ගත නින්චිෂෝ හැදුනහම හොඳ දේ නරක දේ තේරුම් ගන්න බැරි වෙනවා. සහ අපි කියන එතකොට ශකයිසේක නැති වෙනවා. යාගේ සමාජීය තත්ත්වය. ඒ කියන්නේ ෂොප් මොනවද කඩේකට ගිහිල්ලා හොරෙන් බඩු අරන් එනවා. සල්ලි ගෙවන්නේ නැතව. එතකොට මොනවද? කහයිරෙන් පාර මාරු වෙන්න ඕන එක පාරේ ඔහේ තනින් තන වාහනාවක්
මාරු වෙනවා. අන්න ඒ වගේ මේ සමාජයේ තියෙන රූල්ස් මොනවද? ඒ දේවල් තේරුම් අරගෙන ක්‍රියා කරන්න බැරි තත්ත්වයක් සෙන්තෝ සොකතෝ ගත නිච්චෝ වල දෙනවා. ඊට අමතරව අපි කියනවානේ දැන් හිතන්නකෝ කෑම එක ගිහිලා දීලා මේක කන්න කියලා කියනවා. හැබැයි ඒක මොකද්ද? දැන් අපිට බත් එකක් ළඟට ගෙනලා දුන්නොත් අපි දන්නවනේ හැන්ද අරගෙන කන්න ඕනි කියලා. අපිට ඒක කිව්වත් නැත්නම් තේරෙනවද නැද්ද? තේරෙනවා. නමුත් සෙන්තෝ සොකතෝ ගත නිච්චෝ තියෙන කට්ටියට මේක ඔයා කන්න මේක අරගෙන හැන්ද අරගන්න කියන එකවත් තේරුම් ගන්න අපහසුයි. මොකද එයාලගේ මොලේ ඉස්සරහ කොටස වැඩ කරන්නේ. එතකොට මොලේ ඉස්සරහ සහ පැත්ත ක්ෂය වීම නිසා ඇතිවන ඩිමෙන්ෂියා තත්ත්වය තමයි සෙන්තෝ සොකතෝ ගත නිංචිෂෝ කියලා කියන්නේ. මේකෙත් මූලිකම ලක්ෂණ අර මං කලින් කිව්වා වගේ ශකයිසේක නැති වෙනවා. එක එක දේවල් හොරෙන් මොනවාද? බෑග් වලට දාගන්න මේ වගේ තත්ත්වයන් ඇති වෙනවා. පැහැදිලිද? ඔයාලට මේ රූප සටහන් වලිනුත් ළමයි මේ රෝගී තත්ත්වය ගැන තමයි පැහැදිලි කරලා තියෙන්නේ. ඊට පස්සේ එහා පැත්තේ මොලේ ඇඳලා තියෙනවා. මොලේ ළමයි කොටස් වලින් ඔයාලට පෙන්නලා තියෙනවා. මොකද්ද? අරිත්සහයිමාගත නිංචිෂෝ නම් අපේ තෝචෝයෝ එක. අපි කියන්නේ අපේ මහ මොලේ තියෙන්නේ. අපේ ඩයිනෝ එකේ ක්ෂය වීම එහෙම නැත්නම් ඩයිනෝ එකේ අමිලොයිඩ් B කියන එක වර්ධනය වීම නිසා තමයි අරිත්සහයිමාගත නිංචිෂෝ ඇති වෙන්නේ. කෙක්කන්සේ නිංචිෂෝ කියලා කියන්නේ ළමයි මොනවාද? මොලේ ගොතනක හෝ නහරයක පිපිරීමක් හෝ ලේ කැටි සිරවීමක් නිසා පසුව ඇතිවන ආබාධයක් විදිහට කෙක්කන්සේ නිංචිෂෝ ඇති වෙනවා. රුබින්ෂෝතයිගත නිංචිෂෝ අපි කිව්වා කුඩා මොලයේ ආශ්‍රිතව ඇතිවන නිංචිෂෝ. සෙන්තෝ සොකතෝ ගත මොලේ ඉස්සරහ සහ පැත්තට වෙන්න ඇතිවන නිංචිෂෝ එක සෙන්තෝ සොකතෝ ගත නිංචිෂෝ කියලා හඳුන්වනවා. හතර මතක තියාගන්න ලේසි. මොලේ සම්පූර්ණම එහෙම නැත්නම් අපේ මහ මොලේ ඇති වෙනවා නම් අරිත්සහයිමා, කුඩා මොලේ ආශ්‍රිතව ඇති වෙනවා නම් රුබිෂෝතයි, ඉස්සරහයි පැත්තේ ඇති වෙනවා නම් සෙන්තෝ සොකුතෝ, මොලේ නහරයක් ආශ්‍රිතව ඇති වෙනවා නම් කෙක්කන්සේ නිංචිෂෝ. ඔන්න ඔය හතර තමා ළමයි නිංචිෂෝ වර්ග ප්‍රධාන හතර වෙන්නේ. මේ හතර ගැන හරියට තේරුම් අරගත්තොත් ඒ ආච්චි අම්මලට මොන වගේ ලක්ෂණද තියෙන්නේ, මොන වගේ තත්ත්වයන්ද එයාලගෙන් පෙන්වන ලක්ෂණ, ඒවට අපි කොයි විදිහටද කයිගු කරන්න ඕනි කියන එක හරියට තේරුම් ගත්තොත් නිංචිෂෝ රෝගියෙක් කියලා කියන්නේ බලා ගන්න ලේසි රෝගියෙක්. ඊට අමතරව මම මේ ප්‍රධාන හතරට අමතරව තව එකක් තියෙනවා කියලා. ඒ තමයි ජකුනෙන්සේ නිංචිෂෝ. ජකුනෙන්සේ නිංචිෂෝ කියලා කියන්නේ දැන් අපි සාමාන්‍යයෙන් නිංචිෂෝ කියලා කියන්නේ අවුරුදු 65ට පස්සේ හැදෙන රෝගයක්. නිංචිෂෝ තත්ත්වය අවුරුදු 65ට පස්සේ හැදෙනවා නම් අපි කියනවා නිංචිෂෝ කියලා. 65ට කලින් නිංචිෂෝ හැදෙනවා නම් අපි කියනවා තරුණ අවදියේ ඇතිවන. එහෙම නැත්නම් ජකුනෙන්සේ නිංචිෂෝ කියලා. වකයි කංජියයි මම මෙතන ලියන්නම්.ちょっと待ってね。いるかな。ちょっと待ってね。若い漢字愛、年漢字愛、性漢字愛へ若年性認知症見えるかな。若年性認知症. තරුණ අවදියේ ඇතිවන ඩිමෙන්ෂියා තත්ත්වය. ජකුනෙන්සේ නිංචිෂෝ. අවුරුදු 65ට කලින් ඇතිවන ඩිමෙන්ෂියා අපි ජකුනෙන්සේ නිංචිෂෝ කියලා කියනවා. ජකුනෙන්සේ නිංචිෂෝ. ඒකත් ලියාගන්න ළමයි. ලියාගත්තද? 大丈夫かな? 若年性認知症。
පස්සේ මොකද ඔයාලට මම හිතනවා හොඳ දැනුමක් සහ මෙච්චර කාලයකට වැරදියට තේරුම් අරගෙන තිබිච්ච හරියට නොතේරිලා තිබිච්ච වචන වෙන්න පුළුවන් ලෙඩ රෝග කිහිපයක් අද කතා කළේ ඇත්තටම මේ ගැන ඔයාලට මූලිකම දැනුම ලැබෙන්නේ නැති කියලා. ඔයාලා කයිගොඩ රැකියාව කරනකොට මේ කතා කරන වචන මේ කතා කරන ලෙඩ රෝගවල මොනවාද ගැන හරියට නිවැරදිව දැනුවත් වෙලා ඉන්නවා කියන්නේ ඔයාලට මේ රැකියාව හරි සතුටින් හරි සන්තෝෂෙන් කරන්න පුළුවන් රැකියාවක් වෙනවා. එහෙනම් ඊළඟ සතියේ 10 වෙනිදා 10 නෙමෙයි 9 වෙනිදා ඔයාලට ක්ලාස් එක අද වගේම 8:00 ඉඳලා 10:00 වෙනකන් තියෙනවා. එදාට නම් පොඩ්ඩක් මීට වඩා වචන ගොඩක් ඒ වගේම ලෙඩ රෝග ගොඩක් ගැන ඔයාලත් එක්ක සාකච්ඡා කරන්න බලාපොරොත්තු වෙනවා. එහෙනම් අද මේ පාඨමාලාවට සහභාගී වෙච්ච හැමෝටම අනිගතව ගොසයිමස්. මම හිතනවා ඉස්සරහට ඔයාලගේ දැනුම වර්ධනය කරගන්න ඔයාලා දිගටම මේ පාඨමාලාවට සහභාගී වේවි කියලා. එහෙනම් මිනසා අයස්මිනාසයි සයෝනාරා මතරයිෂනේ sayonara. sayonara oyasuminasai sayonara ありがとうございます、先生。ありがとうございます。